ආයුබෝවන් මොකද වෙන්නේ? ආහා welcome to Manu official YouTube channel. පළවෙනි වීඩියෝ එක හරිද? අපේ channel එකෙන් ගේන පළවෙනි වීඩියෝ එක driving simulator. මේ ගේම් එකෙන් තමයි ගේන්න හිතුවේ. ගේන්න හිතා හිටියේ Free Fire එකෙන්. මේ Free Fire එකේ live ම දෙන්න හිතුවා. තාම subscribe නෑ. ඇත්තටම subscribe තාම මා අද උදේ බලනකොට subscribe 24යි තිබුණේ. මේ subscribe එන්නේ නෑ, view මදි කමක්ද දන්නේ නෑ මොකද කියලා. කට්ටිය subscribe කරන්නෙත් නෑ, channel එක හොඳ නැතුවද දන්නේ නෑ. කමෙන්ට් එහෙම සෑහෙන්න අඩුයි. මේ ඒ වුණාට කමක් නෑ, මම ගේන්න හිතුවා දැන් ෂෝට් වීඩියෝ ඊයේ දැම්ම මම පළවෙනි වීඩියෝ එක මේ Free Fire එකේ account එකේ වීඩියෝ දෙකක් දාලා ඇති. එකක් ෂෝට් එකක් අනිත් එක තප්පර 17ක වීඩියෝ එකක් දාලා ඇති නෝමල්. ඒකත් account එකේ CapCut video එකක්. මං කිව්වා කටහඬින් වීඩියෝ ගේනවයි කියලා. ඒක හින්දා මේ ගේන්න හිතුවා මේ ප්ලේන් වීඩියෝ. දැන් මේ පළවෙනි වීඩියෝ එක ඩ්‍රයිවිං සිමියුලේටර් යන්න හදන්නේ ගාල්ල ඉඳන් මාතරට. ඉස්සරහට මේකේ ගහන්න තියෙන සේරම ගහලා ඉවර කරනවා ඩ්‍රයිවිං සිමියුලේටර් එකේ. මේ ඒ කියන්නේ රූට් එකෙන් රූට් එකට වෙනම ගිහිල්ලා ආපහු මේ හම්බන්තොට ඉඳලා කෙලින්ම යනවා මේ තියෙන උපරිම රූට් එක. දැන් මොනරාගලත් තියෙනවා මට බලන්න බැරි වුණා මැප් එක. අප්ඩේට් එකෙන් ඇවිල්ලා තියෙන්නේ. මේ ෆුල් රූට් එකක් දාලා තනිකර එකක මේ එකක් ගහනවා කෙලින්ම විනාඩි ගාන කොහොමත් පැය භාගයකටවත් වැටේ මේ වීඩියෝ එක දිගයිනේ. මේ රූට් එක වැඩි හින්දා. මේ අද මේ රූට් එක යන් දැන් මේ මට දැන් මේ පිටින් ගහලා පුරුද්ද නෑ. මම අර බස් එකේ ඩ්‍රයිවිං මේ සීට් එකේ ඉඳන් ගහන නෑ හුරු බලමු මෙහෙමත් ගහලා ඉතින් බැරි කමක් නෑ පුරුදුයි. මම අර ගේම් එක අයින් කරලා තිබිලා මේ ළඟදි ගත්තේ මට අර ප්ලේයින් නෑ ඒක හින්දා. හරි මේ සබ්ස්ක්‍රයිබ් කරපු නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න පොඩ්ඩක් ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. සබ්ස්ක්‍රයිබ් 50 ආපු ගමන් අනිවාර්යෙන් ලයිව් වෙනවා. මේ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරලා ඔයාලගේ යාළුවන්ට මේ ගෙදර තව ෆෝන් තියෙනවා නම් ඒවයින් සබ්ස්ක්‍රයිබ් කරලා මේ ලයික් කරලා කමෙන්ට් කරන්න අඩුපාඩු තියෙනවා නම් බනින්න නැතුව කමෙන්ට් කරන්න. ඒවා හදලා ඊළඟ වීඩියෝ ටික අනිවාර්යෙන් දානවා. මේ සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරන්න හැමෝම මේ ආදරේ ඔක්කොටම. පටන් ගමු වීඩියෝ එක එහෙනම්. අමාරුයි ඈ. දැන් මේ අප්ඩේට් එකේ බං මේක මේ කේස් එක තියෙන හරිද? අප්ඩේට් එක දැන් මේ පැත්තෙන් අර ඉස්සෙල්ලා දාලා යන වාහන මැවෙනවනේ මේ. අනිත් එක දැන් මේ වාහන වැඩි අර පේනවනේ. ඉතින් යන්න බෑ. ඉස්සර නම් මේ කැලවල් පල්ලෙන් දාලා ගියා ආතල් එක. දැන් මෙහෙන් දාලා යනකොට වාහනයක් එනවා කඩාගෙන ඉඳ බලන්න. වාහන මේ ඉන්නේ නෑනේ බං මේකේ වාහන මැවෙනවා හරිද? කැලෙන් තමයි යන්නේ ඉතින් පොඩ්ඩ අර. නැත්තම් බං මේකේ පාරෙම යන්න බෑ මේ බලහන් පාර පොඩිනේ බං. ඉතින් මේ වගේ පාරක යන්නේ කොහොමද කියහන්. මේ වගේ පාරක යන්න බෑ බං. හරිද ඔය වලවලු ගැටි තියෙ මේ හරියෙන් අම්මට උඩ රාම් ගම කාරයෙක් එනවා බස් එක ඇලවුණා දැක්ක. ඒ මූණට ආපෝ. බලහන් ඉතින් මැවෙනකොට වාහන මැවෙනකොට ගහන්නේ නෑ ඉතින් කියහන්කෝ. මුන් බස් මවනුනේ බං මැදින් මේ දුර ඉඳන් නම් මොකක් හරි ලයින් එකක් ගහගන්නේ නෑ. ලංගම කාරයෝනේ බං ඉතින් ආයි ලංගම උන් ගැන කතා කරන්න ඕනේ නෑ. බස් තුන හතරම ළඟදි පෙල්ලුණානේ. ඒක වැදුනෑ සිරි වෙන්න වැදුනා බං. ඒ මේකේ මේ උඹලට දැන් මගේ කටහඬ නැතුව මේ සින්දු විතරක් ඕන නම් එහෙමත් කමෙන්ට් කරහන් ඈ. මගේ කටහඬ අහන් ඉන්න බෑනේ බං. බොරු කියන්න ඕනේ නෑ, ඇත්තම කියන්න බෑ. මේ එහෙම අවුල නම් එහෙම කනෙක්ට් කරහන් මේ අනිත් මේ සවුන්ඩ් අවුල් නම් පොඩ්ඩක් කියහන් ඈ ඒක මට හදන්න ඕන බං. මුන් එක්ක ගියොත් හෙටවත් යන්න හම්බෙන්නේ නෑ. බලහන් වීඩියෝ එක දික් වෙනවා බං, උඹලට අප්පිරි වෙන වීඩියෝ එක. චැනල් එක මචං මනෝ ඔෆිෂියල් කියන නම හැදුවට හරිද? මේක මචං ඇවිල්ලා මේ ලෝඩ් වෙනවා අර මේ ගේම් එක මචං මැප් එක තිබ්බට මැප් එක එක දිගට මේව කරලා නෑ. හරිද? දැන් මැප් එක ලෝඩ් කරලා තමයි දෙන්න ඕන. බලහන් මුන් මේ දුම් වාර්තාව කවුරු දුන්නත් දන්නේ නෑ බස් එකට. මේ කවුරු නෙමෙයි ඉතින් මගේ බස් එකනේ මමනේ යන්නේ. මේ අර ඒ මැප් එක මචං ඒක ලෝඩ් වෙනවා. හරිද? ඒ අර අපි යන මේ දැන් මේ ත්‍රී වීලුත් දීලා බං මුන් ඊට වඩා වදේ බං. බලහන් පොඩියට පොඩි පේන්නෙත් නෑ හෝන් එක අහගෙන. අනිත් එක මචං දැන් මේ ගිය පාර ගේම් එකේ තිබ්බ ස්පීඩ් එකවත් මේ පාර නෑ. හරිද? මේ මෙන්න මේ පාර මචං මේ යන යෑම යන්න බෑ. අමාරු පේන්නේ නෑ. මෙතන හෙන හද්ද බං ඌ. උඹට කියන්න ගියේ මචං දැන් මේක මෙහෙම යද්දි හරිද දැන් අර මැප් එකේ ලෝඩ් වෙන්න නම් ඒ කේස් එක තමයි. මේ මචං සබ්ස්ක්‍රයිබ් කරහල්ල ඈ. ෆ්‍රී ෆයර් වීඩියෝ අනිවාර්යෙන් ගේනවා. මං චැනල් එක ගැන කිව්වේ නේ. චැනල් එක මචං මනෝ ඔෆිෂියල් කියලා නම දැම්මට මචං ඒක මං ගේමින් මනෝ කියලා දැම්මේ නෑ. හැම එකම ගේමින් ගේමින් කියලා නේ දාන්නේ. මං නිකන් දැම්මේ ඉතින්. ඒක මං මාරු කරන්නේ නෑ. මේකේ දාන්නේ ගේමින් වීඩියෝ. හරිනේ අමාරු. උන් ටික යනකන් ඉන්න ඕන බස් එක ගන්න. දැක්කේ ස්පීඩ් වෙන්න හොඳ නෑ මචං. දැන් අරුන් ටික පව් කරලා යන්න ගිහිල්ලා මේ දැන් මේකේ මචං ට්‍රැෆික් එක වැඩි සිරා කතාව කිව්වොත්. මේ බලහන් දැන් මේ පැත්තෙන් කොච්චර උන් එනවද කියලා. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් 1000 වෙච්ච ගමන් මොනවා හරි දෙනවා ඈ. ඩේටා කාඩ් හරි දෙන එකක් දෙනවා අනිවාර්යෙන්. ඩේටා කාඩ් හරි නෙමෙයි ඩේටා කාඩ් තමයි දෙන්න හිතා ඉන්නේ. සබ්ස්ක්‍රයිබ් 1000 වෙච්ච ගමන් මේ කොහෙද බං මුන් යන්නේ බං පිස්සුනේ. ඒ ත්‍රීවීල් යට කරන් යන්න වෙලා තියෙන්නේ දැන්. කොරන්ද යන්නේ? දැන් වාහන වැඩි බං අප්ඩේට් එක චාටර් හොන්. සිරා කතාව කියන්නේ ගහන්න අමාරුයි මේ. ලංගම කාරයෝ ඇඟ උඩින් එන්නේ මේ බං අපේ ලයින් එකෙන් උන් එන්නේ. හෝන් ගහ ගහ පිස්සුනේ කෙලින්. කොහෙද පකෝ ඉස්සර කරන්නේ? කුණු හarpක් කියවෙනවා. සෝරි ඈ ඒකට. මට මචං තනියෙන් ගේම් ගහද්දි ඔහොම තමයි. මට දැන් උඹලා ඉන්නේ නෑ කියලා මතකයක් නෑ. දැන් මේක මේ ලයිව් වෙනවා හරිද? දැන් සබ්ස්ක්‍රයිබ්ලා 50 කරලා තියන් මචං ඈ. 50 නෙමෙයි 100ද කොහෙද අනේ මන්ද. මට මතක නම් 100 හරි 50 හරි තමයි. මේ සබ්ස්ක්‍රයිබ්ලා 1000 දී අනිවාර්යෙන් ඩේටා කාඩ් වරුසාවක් දෙනවා ඒක. ඩේටා කාඩ් දෙනවා ඔයගොල්ලන්ට සබ්ස්ක්‍රයිබ් 1000 දී. ඒක දාගන්න පුළුවන්. ඒක මම කාඩ් ටික හූරලා එකින් එකට එකින් එකට ඒ කියන්නේ සබ්ස්ක්‍රයිබ් 1000 වෙන දවස තියෙනවා. ඒ දවසට සැරින් සැරේ වීඩියෝ දාන චැනල් එකත් එක්ක ඉන්න. එතකොට හරි. එතකොට ඔයාලට ඩේටා කාඩ් එක අනිවාර්යෙන් දාගන්න පුළුවන්. ඒක ඔයාලගේ ෂෙයා කිරීමේ සබ්ස්ක්‍රයිබ් කිරීමේ ස්පීඩ් එක අනුව තමයි. සබ්ස්ක්‍රයිබ් 1000 වෙන්නේ හෙටද හෙට දෙනවා කාඩ්. හිර වුණානේ. ලංගම කාරයෝ බලහන් එනේ එහෙම. වීඩියෝ එකට කමෙන්ට් පාරක් දාන් යන් ඈ. අඩුපාඩු තියෙනවා නම් ඒක කියහල්ලා හදාගන්න. මට මේ සවුන්ඩ් කේස් එක තමයි ඇත්තේ මොකද දන්නවද? මම සවුන්ඩ් මේ රෙකෝඩ් වෙන්නේ මචං ඇප් එකෙන් නේ. ෆෝන් එකෙන් මං ගහන් PC එකෙන් නෙමෙයිනේ. PC එකෙන් බෑ බං, PC එකෙන් ගහන්න ගියොත් අමාරුයි. PC එකෙන් ගහන්න අමාරුයි මේ අර PC එකේ ලැග් වැඩි බං. බලහන් මෙහෙම යන්නේ නෑ ඉතින් කියන්නේ. මං දැම්මොත් අර එහෙන් කොහෙන් හරි මැවේවි වාහනේ. ආ මේ උඹලා තව ගේම් මගෙන් ඕන නම් ඔය පල්ලෙහෙන් කමෙන්ට් කරන් පල්ලෙහා මම දැනට දාන්න හිතන් ගැහුවේ මේ ෆ්‍රී ෆයර් මේවයි විතරයි. මේ ෆ්‍රී ෆයර් මේ ඩ්‍රයිවිං සිමියුලේටර් එක. දැන් ඉස්සරහට තව වීඩියෝස් ඕන නම් ඒ කියන්නේ මේ වෙන ගේම් වලින් මේ ඒ ඕන ගේම් එකේ නම පල්ලෙහෙන් දාන්න පල්ලෙහා. මං ඒක try කරලා ඒ කියන්නේ ඉස්සෙල්ලා උඹට වීඩියෝ එක ගේන්න බෑනේ බං. ඉස්සෙල්ලා මාත් ගහලා බලන්න එපා ගේම් එක මොකද්ද කියලා එහෙම. මේ ලින්ක් එක පල්ලෙහෙන් මේ ලින්ක් එක හරි කමෙන්ට් එකක් හරි මේක ඕනේ කියලා දාලා තියහල්ලා. බලහන් අරු ආපු එහෙම. මේ මං ඒකට වීඩියෝ එකක් ගේනවා අනිවාර්යෙන් හරි. ගණන් ගන්න බෑ මචං පොඩ්ඩක් වදිනවා ඉතින් අර එහෙම මේ පාරවල් පොඩි නේ. නෑ මෙහෙම වදින්න නැතුව හොඳ වීඩියෝ ගේන්න ඉඳහන්කො. මේ මට මචං මේක වැඩියත් මේ මෙහෙම වෙන්නේ මොකද දන්නවද? ඇත්තම කියන්න බෑ මේක මේ සිරාවට අම්මපා මේ මෙහෙම වෙන්නේ මචං මේ පාරවල් පොඩි කේස් එකයි අර මේ එළියෙන් බං බස් එකේ අර ඩ්‍රයිවිං සීට් එකේ ඉඳන් ගහන ඒක නෙමෙයිනේ. එතකොට ඩිංගක් හරි මේක කරගන්න. මේක අමාරුයි බං ෆෝන් එකෙන් හැරෙන්න බං මං මේ එකෙන් නෙමෙයිනේ හරවන්නේ. අර හරවනකොට එහෙම පොඩ්ඩක් කේස් යන්නේ. මචං ස්ටෑන්ඩ් එකට ආව එහෙනම් කොල්ලනේ. කොල්ලනේ කෙල්ලනේ. චැනල් එක ලයික් කරලා සබ් කරලා ගමු ඈ. බස් එක හොඳ නම් කමෙන්ට් කරන් යන් කොල්ලෝ ටික. මාතර බස් ස්ටෑන්ඩ් එක වගේම දෙනවා මචං. බස් එක ටිකක් පිටින් පෙන්නන්න ගහන්න කලින් ඈ. පොඩ්ඩක් පෙන්නන්න. මේ තමයි මචං බස් එක මගේ ඈ. මේ තමයි බස් එක. ඒක ලයිට් දැම්මම මෙන්න මේ වගේ. ඔන්න දැන් එළියට යන්න. ලයිට් දාලා ආවේ මචං දැන්. මේ පාර ගේම් එකේ ලයිට් අඩුයි. මේක මම නයිට් එකක් ගහනවා. මේ සෙම පොඩ්ඩක් පේව නෙමෙයි පීනසේ පොඩ්ඩක් හැදිලා බං ගහන් ගන්න බං. මේක මම නයිට් මේ වීඩියෝ එකක් දානවා රෑ ගහන. ඒ කියන්නේ මේ නයිට් මෝඩ් දාලා ගහන එකක් දාන්නම්. මේක මේ දැන් මේ ඩේ මෝඩ් හින්දා මේකේ අර මේ ලයිට් එහෙම ලොකුවට පේන්නේ නෑ. මේ දාන්න. එහෙනම් මේ සබ්ස්ක්‍රයිබ් කරමු නැති අපේ කොල්ලෝ ටික සබ්ස්ක්‍රයිබ් කරලා මේ අපේ යාළුවන්ට ෂෙයා කරලා සපෝට් එකක් දෙමු ඈ. ආදරේ ඔක්කොටම අලුතෙන් වීඩියෝ එකකින් එනවා කියලා එන්නේ මේ සබ්ලා දාලා දෙන්න මේ ලයිව් එකකින් හම්බෙන්න පුළුවන් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඉක්මනටම. එහෙනම් කොල්ලෝ අපි ගියා. වීඩියෝ එක ඉවරයි..